අපි කතා කරමු අපේ nail technician course එක ගැන. ඉතින් nail technician කියලා කිව්වම ඔයාලා දන්නවා ලංකාව වගේම පිටරටවල වලත් ගොඩක් ඉල්ලුමක් වෙන field එකක්. සාමාන්‍යයෙන් අඩු කාලෙකින් ඉගෙනගෙන ඔයාට වෘත්තියක් ස්ටාර්ට් කරත් එහෙම නැත්නම් අපි හිතමුකෝ පිටරටක යන්න බලාපොරොත්තු වෙන කෙනෙක් වුණත් අඩු කාලෙකින් ඉගෙනගෙන මේ වෘත්තියේ ප්‍රවීණයෙක් වෙන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් අපි අපේ nail technician course එක ගැන කතා කරොත් මේ course එකේ අපි nail anatomy එකේ structure එකේ ඉඳන්ම nail diseases disorders ඒ කියන්නේ ලෙඩ අඳුන ගන්න විදිහ කියලා දෙනවා. ඊට අමතරව අපි extensions වර්ග කියලා දෙනවා gel, acrylic, එතකොට dipping system, polygel කියන මේ extensions වර්ග හතරම මේ පාඨමාලාවේ ඇතුළත්. එතකොට manicure එක අපි කියලා දෙනවා hand massage, arm massage උත් එක්ක. අපි pedicure එකත් කියලා දෙනවා. ඊට අමතරව nail arts ඇතුළත් වෙනවා. nail technician කෙනෙක් විදිහට ඉගෙන ගන්න ඕනේ සියලුම දේවල් මේ පාඨමාලාවට ඇතුළත් කරලා තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේම අපි practical එකේදී අවශ්‍ය වෙන products උත් අපි professional nail products අපි class එකෙන් provide කරනවා. ඉතින් මේ පාඨමාලාවට ඕනම කෙනෙකුට සහභාගී වෙන්න පුළුවන්. ඔයා දැනට පිටරටකට යන්න බලාපොරොත්තු වෙන කෙනෙක් හරි එහෙම නැත්නම් nail සම්බන්ධව interest එකක් තියෙනවා නම් ඉගෙන ගන්න ඔයාට මේ course එකට සහභාගී වෙන්න පුළුවන්. සතිය දවසල වගේම සතිය අන්තෙත් මේ පාඨමාලාවල් පැවැත්වෙනවා. ඔයාට මේ පිළිබඳව වැඩි උනන්දුවක් තියෙනවා නම් අපිට කතා කරලා මේ පාඨමාලාවන් වලට සහභාගී වෙන්න පුළුවන්.